අපි මේ ඉන්නේ මීගමුව නගරේ. අපි මේ යන ගමන අතරමඟ තමයි දැන් ඉන්නේ. අද අපි ලෑස්ති වෙන්නේ බොහොම අපූර්ව තැනකට, බොහොම අපූර්ව හොටල් එකකට ඔයාලා එක්ක යන්න. මම හිතනවා රෙඩි ඇති කියලා. නේද? යන් අපිත් එක්ක. මීගමුව පහු කරලා පුත්තලම් පාර දෙකේ කිලෝමීටර් කීපයක් ඉස්සරහට යනකොට අපිට වයික් කාල් හම්බ වෙනවා. වයික් කාල් වල තමයි මේ අපූර්ව තැන පිහිටලා තියෙන්නේ. මොකද මේ තැන? මේ තැන තමයි කරුණාකරලා ආයුර්වේද ස්පා ඇන්ඩ් රිසෝට්. ඉතින් අපි ලෑස්ති වෙන්නේ අද සහ හෙට මෙන්න මේ අපූර්ව තැනේ අපේ දවස් දෙක ගත කරලා අපි ලබන බොහොම සුන්දර අත්දැකීම ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. එහෙනම් තවත් බල බල ඉන්න ඕනේ නැහැ. අපි යන් ඇතුළට. වෙල්කම් ඩ්‍රින්ක් එක විදිහට අපිට වෝටර්මෙලන් ජූස් ෆ්‍රෙෂ් වෝටර්මෙලන් ජූස් සම්පූර්ණ. මේ දවස්වල තියෙන රසනෙත් එක්ක මේක එක හුස්මට බීගෙන යන්න පුළුවන්. මේක රෙජිස්ටර් වුණා. රෙජිස්ටර් වෙලා අපේ රූම් කී එක ගත්තා. දැන් අපි යනවා අපේ රූම් එකට. මේකේ නම් ඇඳවල් තියෙනවා බෙඩ් එකක් එක්ක ඩබල් බෙඩ් එකක් තියෙනවා. තුන් දෙනෙක් ඉන්න පුළුවන්. ටීවී එකක් මොන තියෙනවා. හොඳට ඉඩහිම තියෙනවා මේක ඇතුලේ. වොෂ්රූම් එක. වොෂ්රූම් එක ඇතුලේ මහා ලොකු ඉඩ කඩක් නැහැ. උනාට ඉතින් අර වශ් ඉඩ කඩ තියෙනවා. ඒක හොඳම වැඩේ තමයි අපිට තියෙනවා ස්වයංක්‍රීය කොහොමද යන්ත්‍රය. නේ? ඔක්කොම පර්මිෂනින් වෙන්නේ. මේක අපි දැකලා තිබ්බේ ජපානයේ විතරයි. මේක මේ ලංකාවේ දැක්ක ෆස්ට් ටයිම් තමයි මේ. දැන් අපි ආව ගමන් කෙලින්ම ආවේ අපේ රූම් එක කාමරය ඇතුළට ආවේ. මොකද කාමරේ කොහොමද කියලා බලා ගන්න, වොෂ්රූම් එක බලා ගන්න. අපිට දැනගන්න හම්බුන විදිහට මේකේ ඉඩකඩ තියෙනවා අක්කර දෙකක් විතර වගේ තියෙනවා කිව්වා. සහ මේ වගේ කොටේජස් යත්නකොත් 17ද 14ද? 17ක්. එතකොට දැන් අපි යන්න හදන්නේ පොඩ්ඩක් එළියට බහැලා එළිය කොහොමද මේකේ සරවුන්ඩින් එක කොහොමද මේකේ කොටේජස් වල එළියෙන් පේන විදිය කොහොමද කියලා බලන්න. දැනට මේකේ අපිට මොනරු හම්බුණා. දැනතන හාවොත් ඉන්නවා. මේක සම්පූර්ණයෙන්ම නිකන් ගස් කොළන් වලින් වට වෙච්ච භූමියක්. හරි ලස්සන එළියට බැස්සහම. දැන් එළිය එහෙම සෑහෙන රස්නේ. හැබැයි එනේ අවුවයි සෑහෙන්න. මේක ඇතුලේ එච්චර එහෙම අවුවක් පැටෙන්නේ නැහැ. මේක ඇතුලේ නිකන් අර පොඩි හෙවන ගතියක් තියෙනවා හැමතැනම වගේ මේක ඇතුලේ. අනිත් එක වෝකින් පාත් එහෙම ලස්සනට තියෙනවා. හරි ලස්සනයි. මොනරු ඉන්නවා. ඊට පස්සේ ආවු ඉන්නවා. මුවෙක් ඉන්නවා මෙතන මේ කැමරා කල්ලගෙන. මුව පැටියේ. ඌව පැටි. උර්ක දේනුවක් එක්ක. කුකුලෙක්.
දැන් අපි දැක්ක මේගොල්ලෝ මේක සෑහෙන මේන්ටේන් කරනවා. මොකද අපි දැක්ක අර තනකොළ උඩ වැඩ තියෙන මේ කොළ පවා දැන් අර හරිය ඇහිඳිනවා. ඇහිඳිනවා කියන්නේ මැෂින් එකකින් අතින් ඇහිඳින්නේ නැහැ. මේ බිම වැටිච්ච කොළ ඇහිඳින මොකක් හරි මැෂින් එකකින් ඒ ටික ඇහිඳගෙන යනවා. දැන් මේ හරිය නම් තාම ඒ ටික කරලා නැද්ද මේ ආයෙ වෙරලා දන්නේ නැහැ මේ විදිහ. හරි බොහොම නීට් එකට තියන් ඉන්නවා මෙතන. අපි මේක වටේ ඇවිදලා මේකේ සිර නරඹලා අපේ S2 පිනව ගත්තා. දැන් තමයි වෙලාව අපේ බඩ පිනව ගන්න. මොකද දැන් මේ වෙද්දි අපිට හොඳටම බඩගිනි. දැන් අපි එකින්ද යන්න හදන්නේ ලන්ච් එකට. ඔන්න දැන් අපිට ලන්ච් එක arrange වෙලා තියෙන්නේ. අද ලන්ච් එක කියන්නේ තනිකර ශ්‍රී ලාංකික ක්‍රමයට ලන්ච් එකක් එළවලුත් එක්ක චිකන් එක එළවලුත් එක්ක බත් තමයි තියෙන්නේ. මේන් මීල් එක ඉවරනාට පස්සේ ඔන්න දැන් අපිට අපේ ඩෙසර්ට් එකත් ඇවිල්ලා තියෙන්නේ. ඩෙසර්ට් එකට තියෙන්නේ ෆ්‍රෙෂ් ෆෘට්ස්. මේ ෆෘට්ස් ගොඩක් තියෙන වර්ග. ලන්ච් එකෙන් පස්සේ අපි මේ යන්න හදන්නේ අපේ අද දවසේ ප්ලෑන් කරපු වැඩවලින් ඊළඟ වැඩේට ස්පා එකට. අපිට දැන් ඕනේ කියලා දැන් එකපාරට ස්පා එකට යන්න බෑ. ඉන් හවුස් ડોක්ටර්ස්ලා දෙන්නෙක් ඉන්නවා මේ රිසෝට් එකේ. ඉතින් ડોක්ටර්ට පෙන්නලා ඒ දෙන ඉන්ස්ට්‍රක්ෂන්ස් අනුව තමයි කියන්නේ බොඩි ටයිප් එක, වේට් එක ඒ විස්තරත් එක්ක තමයි මොකද්ද ස්පා එක කියලා මොනවද ට්‍රීට්මන්ට් එක කියලා තීරණය වෙන්නේ. ඒ වැඩෙත් හරි. මොකක්ද දැනෙන්නේ? කොහොමද එක්ස්පීරියන්ස් එක? ඒකෙන් පස්සේ මොනවද දැනෙන්නේ ඇඟට? ඇඟට වෙනසක් තියෙනවද මොකක් හරි? රිලැක්ස්. දැන් ડોක්ටර්ත් එක්කත් කතා කරද්දී අපි තව බොහොම ඉන්ටරෙස්ටිං කරුණු කාරණා ටිකක් දැනගත්තා. මෙතනට ආපු කෙනෙක්ට මොන වගේ දේවල්ද හම්බෙන්නේ කියලා. මොකද කෙනෙක් ආවට පස්සේ එයාව ඔක්කොම චෙක් කරලා එයාගේ රෝග ගැන බලලා එයාට තියෙන මොනවද තියෙන අවුල් කියලා බලලා ඒ ඔක්කොම බලලා තමයි මෙහි ඉන්න කෑම වේල පවා මේගොල්ලෝ මෙහි ඉදි ගන්න කෑම වේල පවා තීරණය කරන්නේ. වැඩි තියෙන්නේ කියන්නේ නිකම්ම ස්පා එක විතරක් නෙමෙයි. හැමදේම මෙතන කෑම වේල පවා තීරණය වෙන්නේ කෙනා අනුව. ડોක්ටර් තමයි තීරණය කරන්නේ මොන වගේ කෑමද මේගොල්ලන්ට දෙන්නේ මොන වගේ දේවල්ද මේක ඇතුළේදී මේගොල්ලන්ට හම්බෙන සර්විස් මොනවද කියලා. කියන්නේ ගොඩක් ගැස්ලා මෙතන කියන්නේ දවස් 3-4 සතිය ඉන්න බලාගෙන ඉන්නේ. ඊට අමතරව දැන් මේ අපි වගේ one night ඇවිල්ලා යන්න එහෙම වුණත් පුළුවන්. කොන්න අපි ඩිනේ එකට ආවා. ඩිනේ එකේ අපිට මුලින්ම සුප් එකක් ඇවිල්ලා තියෙනවා. මේක ඇවිල්ලා දාල් සුප් එකක්. මම නම් මේ පළවෙනි වතාවට තමයි දාල් සුප් එක බලන්නේ. දාල් සුප් එක තාම එනවා. මොකද මෙයාගේ සුප් එක වෙන සුප් එකක්. ඔන්න අනිත් සුප් එකක් ආවා. අනිත් සුප් එක තමයි තලන බඩු. තලන බඩු වලින් හදපු සුප් එකක්. ওই දෙකම අපි දෙන්නම ටේස්ට් කරලා තිබ්බේ නෑ මීට කලින් පරිප්පු සුප් එකක්වත් එහෙම නැත්නම් තලන බඩු සුප් එකක්වත්. කරපිංච පේස් සහ මුලක්කන රොටි දීලා තියෙන ස්ටාර්ටර් විදිහට අපිට එක සුප් තමයි ඩිනේ එකේ මුලින්ම අපිට හම්බුනේ. පරිප්පු සුප් එක නම් මරු නියමලා තියෙනවා. මම සාමාන්‍යයෙන් මම තලන බඩු කන්නේ නෑ. මම නිකන් චෙක් කරලා බලන්න බෑ කොහොමද කියලා. ඒක කරලා නෑ. මම සාමාන්‍යයෙන් තලන බඩු කන්නේ දී කෙනෙක් වෙනවට එහෙම කරලක් නෑ. පළවෙනි වතාවට පරිප්පු සුප් එකයි තලන බඩු සුප් එකයි ටේස්ට් කරා දෙකම මරු. දෙකේම කිසිම වරදක් නැහැ. තලන බඩු කන්නේ නැති කෙනෙක් වුණත් පරිප්පු කන්නේ නැති කෙනෙක් වුණත් මම හිතන්නේ මේ දෙක හොඳට පස්සේ ඉඳින්න පුළුවන්. සුප් එක බොන ගම දැන් අපි කෑල්ලක් කෑවා දැන්ටම. මුලක්කන් රොටිත් එක්ක කරපිංච පේස්ට් එක. එකක් නියමයෙන් කරපිංච පේස්ට් එක නම් නිම ලොකු බේසමක් දුන්නොත් මෙහෙම කන්න පුළුවන්. මේක ඉතින් කරපිංච නිකන් කෙනෙක් එළවලු විදිහට මම නම් අයින් කරනවා.
සාමාන්‍යයෙන් කන්න අමාරු කම්පියුටර් පේස්ට් එක මම දන්නේ කොහොමද හදන්නේ කියලා. ඒක පුදුම රසක් දෙන්නේ මම ඒකේ බේසමක දාලා දාපුවොත් කම්පියුටර් පේස්ට් එක මේක මෙහෙම තලිතලිය අරන් කන්න පුළුවන්. ඒ තරම් රසයි මේක. දින එකේ මේන් මීල් එක විදිහට අපි පොඩ්ඩක් වෙනස් විදිහට ඉල්ලගත්ත මේ අලාකාට් මෙනු එකේ චිකන් කබාබ් එකයි ක්‍රීම් පැස්ටා එකයි. ડોක්ටර් තමයි නිර්දේශ කරන්නේ මේ කැම ටික දෙන්න මෙතන ඉන්න අයට කියලා. එහෙම නැත්නම් එහෙම නෝමල් ලෙෂර්ලි කට්ටිය එනවා නම් එයාලට පුළුවන් Tamanට කැමති කැම චෙෆ් එක කතා කරලා ඒක රික්වෙස්ට් කරලා ඒක අවශ්‍යයට හදාගන්න. ඒක මුලින්ම අසනීම ග්‍රිල් වෙජිටබල් එක චිකන් කෙබාබ් අරාපු කෑම ඔක්කොම ඔන්න වගකිලි වුණාට පස්සේ අපිට ඩෙසර්ට් එක ආවා. මොකද මේ ඩෙසර්ට් එක කිතුල් දොදොල්. ලස්සන රයිම් වෙනවනේ. කිතුල් දොදොල්. කිතුල් පිටි වල ඉන්නේ අතට තියෙන්නේ. මට දෙනවා මේක. මේක ෆස්ට් ටයිම් තමයි මම ඇහුවෙත් කාලබල. මේ වගේ දැන් මේට ආවට පස්සේ දැන් අද දවස් තුලද මෙච්චර දවසක් අහලා තිබ්බේ නැති දැකලා තිබ්බේ නැති කාලබල ප්‍රති ගොඩක් જાති. දැකලා කාලා රස බලන්න හම්බුණා. මේකත් ඒ වගේ එකක්. කිතුල් දුදොල්. ඉතින් මේ කිතුල් දුදොල් ඩෙසර්ට් එක කාලේ ඉවර වෙද්දී අපේ අද දවස් ප්ලෑන් එකම කරනවා. එහෙනම් අපි කරනවා කිතුල් දුදොල්. හෙට හම්බෙමු. ඔන්න ඉතින් ඊළඟ දවසත් ලැබුවා. උදේ පාන්දර නැගිටිනවා කියලා හිතාගෙන නිදාගත්තට නැගිටිනකොට ටිකක් දවල් වුණා. මොකද ඒ සැපට නිින්ද ගියා කියන්නේ දවල් වෙනකම් හොඳට නිින්ද ගියා. දැන් අපි මේ යන හදන ටක් ගාලා බ්‍රේක්ෆාස්ට් එකට. මෙතන ඉන්නේ කෑමට බීමට කොහොමද ටිකක් වෙනස් විදිහේ දේවල් නේ හම්බෙන්නේ. බ්‍රේක්ෆාස්ට් එකේ අපිට මුලින්ම හම්බුනේ පුරක් ගන්න. පුරක් ගන්න. මම ඇත්තටම මම පුරක් ගන්න කියන්නේ මම කිසිම බීලා නැහැ. මම හිතන්නේ දැන් ඒක ආසයි කියලා මම ඒක ඔළුවේ තියාගෙන බොන්න යන්නේ. මම එච්චරම පුරක් ගන්න වගේ වට ආස නැති කෙනෙක් නම මේකෙන් ප්‍රශ්නයක් නැහැ බොන්න පුළුවන්. කලින් සරවල වගේම මේතරේ අපිට සාමාන්‍යයෙන් වෙන දැන් මුලින් බ්‍රේක්ෆාස්ට් එක හම්බෙන්නේ නැති විදිහේ වෙනස් විදිහේ බ්‍රේක්ෆාස්ට් එකක් තමයි තියෙන්නේ. ඉරිබතුයි ලුණු මිරිසුයි. මොකද ලුණු මිරිසුයි. පුරක් නූඩල්ස් කියනවා. චිකන් උයලා. රයිට්. ඔය තමයි බ්‍රේක්ෆාස්ට් එක අපිට ආවේ. දැන් අපි බ්‍රේක්ෆාස්ට් එක අරගෙන ඊට පස්සේ බලනවා ඊළඟට මොකද අපිට කරන්න තියෙන්නේ කියලා. මේ ඉන්නේ අපේ චෙෆ්. ඊයේ ડોක්ටර්ත් එක්ක කතා කරද්දී ડોක්ටර් ඉදන් කිව්වා يعني මෙහි පොඩි වෙනසක් තියෙනවා කියලා. මොකද මුලින්ම එන ගෙස්ව ඒ ડોක්ටර් චෙක් කරලා ඊට පස්සේ තමයි يعني මීල් ප්ලෑන් එකක් කියවනවා. මේ මීල් ප්ලෑන් එකට තමයි මෙතන කිචන් එකෙන් කැම ප්‍රිපෙයාර් වෙන්නේ. මොකක්ද ඒකේ වෙන්නේ මොකක්ද හරියටම? දැන් මේ එන ගෙස්ගේ බොඩි ටයිප් එක අපේ ડોක්ටර් චෙක් කරලා බලලා අපි යන concept තුනකට කියනවා. වත කප, වත පිට, කප වත කියලා. අයිටම් තුනකට තියෙන එක ડોක්ටර් වෙක් කරලා තියෙනවා. ඒ අනුව මේ ડોක්ටර් දෙනවා මේ ගෙස්ට මේ වගේ ඇලර්ජි තියෙනවා, මේ කෑම වර්ග දෙන්න බෑ, මෙහෙම දෙන්න පුළුවන්, මේ ලුණු දෙන්න පුළුවන්, මේ ෆුඩ් දෙන්න පුළුවන් කියලා අපිට ඒකට වෙනම බොඩි ටයිප් එක වෙනම ලිස්ට් එකක් එවනවා. ඒ අනුව ડોක්ටර් දෙන්න පුළුවන් කියන කෑම වර්ග ටික මම අරගෙන ගෙස්ට එක ඒ ආගේ හැටියට යාගේ තුන්තිති විදියට මම වෙනස් කරලා කෑම ටික යට ලබා දෙනවා. ඒතර දැන් ප්‍රශ්නේ තියෙන්නේ දැන් එක්කෙනාට අනුව ඒක ඒතර වෙනස්. දැන් මගේ බොඩි ටයිප් එක නෙමෙයි මෙයාගේ බොඩි ටයිප් එක. ඒතර එන ගෙස්ලා 50ක් තාවදී 50ගේ බොඩි ටයිප් වෙනස්. ඒතර දැන් මේ 50ට කෑම ඒතර කොහොමද පිළියෙල කරන්නේ? වෙන වෙනම තමයි 50 දෙනාට 50 විදියකට තමයි කෑම අනිවාර්යයෙන්ම එක්කෙනෙක් එක විදියකට හදන්නේ අපි. දෙන්නෙක් එක විදියකට කෑම හදන්නේ. එක්කෙනාගෙන් එක්කෙනාට වෙනස් කර කර තමයි කෑම යන්නේ. දැන් ගන්නේ අපි ඒකයි මුලින්ම කිව්වේ මේක හරි අපූර්ව තැනක් කියලා. මේකේ මම මෙහෙම මේ ඇත්තටම මේ concept එක මම අහලා නැහැ වෙන කොහෙවත් මෙහෙම නේද? හැමෝටම වෙන වෙනම කෑම පිළිලා කරනවා කියන එක. ඉතින් ඒකට ලොකු යුද්ධයක් ඇත්තේ කිචන් එකේ. අනිත් එක මේ විසඳන එක දවස්වල. අපි කොහොමත් මේ ඒකට අපි දැන් හුරු වෙලා තියෙන්නේ. අපි ඉන්න කටිය දැන් ගෙස්ලා 22ක් වෙනවා කියලා කිව්වොත් අපි 22කට අපි රෙඩි වෙලා ඉන්නේ. ඒ කියන්නේ ඉන්න කටිය මොරල් එකකින් ඉන්නවා ඒක කරගන්න පුළුවන් විදිහට. දැන් සාමාන්‍ය ඕනම රෙස්ටොරන්ට් එකක හොටල් එකක කිචන් එක තමයි කෑම තමයි ප්‍රධාන අංගය. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මෙතන කෑම පිළිල වෙන්නේ. මෙතනට ගෙස්ලට උදේ සහ හවස යෝග සෙෂන්ස් දෙකක් තියෙනවා. යෝග සහ මෙඩිටේෂන්.
දැන් අපිට ඊයේ හවසයි අද උදේ දෙකේම යෝග සෙෂන් එක මිස් වුණා. ඒක නිසා අපිට ඕන නම් පුළුවන් ප්‍රයිවට් සෙෂන් එකක් වුණත් දාගන්න. දැන් යශී දාගත්ත ප්‍රයිවට් සෙෂන් එකක් මම හිතන්නේ යෝගාද හරි මෙඩිටේෂන් හරි දෙකෙන් එක අපි ගිහලා බලමු මොකද එතන වෙන්නේ කියලා. ගිනි කාස්ට් එක අවුව ඒ වුණාට අපිට දැන් පූල් එකට බහින කඩේ තමයි ඉතුරුලා තියෙන්නේ. ඒක නිසා දැන් අපිට අද හවස් වෙනකන් ඉන්නලා විදිහකුත් නැහැ. ඒ නිසා අපි තීරණය කරා අවුවේ මුණත් කවන්නේ නැහැ පූල් එකට බහිමු කියලා. මොකද අතන මේ රිසෝට් එකේ ගොඩාක් ඇක්ටිවිටීස් තියෙනවා අවුත් කරන්න. ඒ ඇස්සේ මට පොඩ්ඩක් සෙම ගතියකුත් තියෙනවා. ඒක නිසා මේ මින්කත් දාගත්ත ඔලුවට. ඉතින් අම්බාන එක දාගත්ත මොකද ඔලුව පොඩ්ඩක් තෙමෙන්න තියෙන්න. පූල් එකට බහින්න ඕනේ හින්දා එහෙනම් අපි බහිනවා පූල් එකට. ඔන්න ඉතින් මේ විදිහට අපේ දවස් දෙක බොහොම ඉක්මනින් ගත වෙලා ඉවරුණා. අපි මේ දවස් දෙක ගත කරේ වයිකාල වල තියෙන කරුණාකරලා ආයුර්වේද ස්පා ඇන්ඩ් රිසෝට් එකේ. මේක සාමාන්‍ය ස්පා එකකට වඩා වෙනස් කියලා අපි මේ වීඩියෝ එක බලපු කට්ටිය දකින්න ඇති. ගොඩාක් වෙලාවට මෙතනට එන්නේ ලෝකල් අයට වඩා, ඒ කියන්නේ ලංකාවේ අයට වඩා ගොඩාම ෆොරිනර්ස්ලා, විශේෂයෙන්ම ජපාන කට්ටිය. ඒගොල්ලෝ එන්නෙම මේ විශේෂිත ට්‍රීට්මන්ට් එක, මේ ස්පා එක ගොඩාක් ප්‍රසිද්ධයි ජපානයේ. ඒක නිසා ගොඩක් වෙලාවට ඒගොල්ලෝ එයාලගේ ට්‍රීට්මන්ට් වලට දවස් 4-5ක් සතියක් දෙකක් විතර නැවතිලා ඒගොල්ලෝ මේ ස්පා එකේ ඒගොල්ලෝගේ ට්‍රීට්මන්ට් කරන්න මේ තමයි ගොඩක් වෙලාවට ඒගොල්ලෝ එන්නේ. ඉතින් අපිත් මේ බොහොම සෞඛ්‍ය සම්පන්න නිරෝගී නිවාඩුවක් ගත කරා කිව්වොත් හරි මේ දවස් දෙකේ මේ තැන. වෙනදාට try කරනවට වඩා වෙනස් විදිහේ කෑම try කරලා අලුත් අත්දැකීමක් ඇත්තටම. ඔව් වෙනස් විදිහේ අත්දැකීමක් අපි ගත්තේ මේ තැනේ. ඒක නිසා තමයි අපි මුලින්ම කිව්වේ මේක බොහොම අපූර්ව තැනක් කියලා. ඉතින් මේ විදිහට අපේ මේ වීඩියෝ එකත් මෙතනින් අවසන් වෙනවා. මම හිතන්නේ ඔයගොල්ලෝ දන්නවා මොකද්ද කරන්න ඕනේ කියලා. මේ වීඩියෝ එකට කැමති නම්, අපේ මේ වැඩේට කැමති නම් අපේ වීඩියෝ එකට ලයික් කරන්න, ඒ වගේම මේක අනිත් අයටත් බලන්න ෂෙයා කරන්න. මොන හරි වැඩිපුර දැනගන්න තියෙනවා නම් විස්තර දැනගන්න ඕන නම් හරි, එහෙම නැත්නම් ඕනම දෙයක් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. අපි ආසයි ඔයගොල්ලන් කමෙන්ට්ස් කියවන්න. ඒ විතරක් නෙවෙයි අපිව subscribe කරන්න. එතකොට අපි දාන වීඩියෝස් ඔයාලට හැමදාම බලන්න පුළුවන්. මොකද අපි හැම සතියෙම වීඩියෝ එක ගානේ බලාපොරොත්තු වෙනවා. ඉතින් subscribe කරන්න අපිව. ඒ වගේම bell icon එකත් click කරන්න. එතකොට අපි දාන වීඩියෝස් ඔයාලට එසනින් බලා ගන්න පුළුවන්. එහෙනම් මෙල ඇස්ති වෙන්නේ මේ වීඩියෝ එකෙන් සමුගන්න අපි ආපහු ඊළඟ vlog එකකින් හම්බ වෙමු. ගිහින් එන්න. යා ඒවා. වයිකාල තියෙන කරුණාකරලා රිසෝට් and spa. වයිකාල. ඔන්න ඉතින් බ්ලා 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 බ්ලා. ඔන්න අපි දැන් ඉන්නේ ඔන්න අපි දැන් ඉන්නේ පිස්සුදුවාට හරි ඔන්න දැන් අපි ඉන්නේ කියලා මතක් ගමුකෝ අනේ. මට ඒක මතක් වෙනවා. මෙතන අම්මෝ මේක ගන්න බෑ.